හොඳයි යාළුවනේ නම් පිළිගන්නවා දත්ත අපේ Threewheeldoctor YouTube channel එකට. අද අපි ඔයගලන්ට අරගෙන ඉන්නේ ඔයගලන්ට පොඩි ලේසි වෙන වැඩක්. සාමාන්‍ය ඔයගලන්ගේ Threewheel එකේ ස්පීඩ් මීටරේ කේබල් එක නිතරම වගේ කැඩෙනවානේ. ඒකට ගන්න පුළුවන් විසඳුමක් තමයි අපි අද ඔයගලන්ට අරගෙන එන්නේ. හොඳයි අපි එහෙනම් වීඩියෝ එකට යමු. අපිට මේ වැඩේට අවශ්‍ය වෙනවා මේ විදිහේ බටයක්. මේක අපිට හાર્ඩ්වෙයාර් එකකින් ගන්න පුළුවන්. රුපියල් 150ක් 200ක් වගේ වෙද්දි ගන්න පුළුවන්. අවශ්‍ය ප්‍රමාණය මැනගෙන ඉඳ ගන්න. අවශ්‍ය ප්‍රමාණය කියන එක ඔයගලන්ට වීඩියෝ එක බලද්දි තේරෙයි. එහෙනම් අපි වීඩියෝ එකට යමු. මුලින්ම මොකද කරන්නේ? මුලින්ම මේ ඇන දෙක ගලව ගන්න ඕනේ. මීටරේට. මීටරේ ඇන දෙක ගලව ගන්න ඕනේ. මේ ස්පීඩ් මීටරේ ගලව ගන්න විදිහේ අපහැදිලිතාවයක් තියෙනවා නම් අපි කලින් වීඩියෝ එකක කරලා තියෙනවා මේක හරියට ගලව ගන්නේ කොහොමද කියලා. අපේ ස්පීඩ් මීටරේ කේබල් එක මාරු කරන්නේ කොහොමද කියන වීඩියෝ එකේ ඔයගලන්ට ඕන නම් ඒකිනුත් බලා ගන්න පුළුවන් මේකේ අපහැදිලිතාවයක් තියෙනවා නම්. ඒ වීඩියෝ එක මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. නැත්නම් ඔයගලන්ට මෙතන ක්ලික් කරලත් ඒ වීඩියෝ එක බලා ගන්න පුළුවන්. මේ විදිහට ඇන දෙක තියෙනවා මෙතන. ඇන දෙක ගලව ගන්න තමයි තියෙන්නේ මුලින්ම. අනිත් පැත්තේ මේ විදිහට ඇනේ තියෙනවා. ගලව ගන්න තියෙනවා. ඊපස්සේ මේ විදිහට ඉස්සර ගන්න පුළුවන්. ඉස්සරෙන් ඉවන්න ඕනේ. මේ විදිහට ගන්නවා මෙහෙන් පොඩි තල්ලුවක් දෙන්න. මේ විදිහට තල්ලු කරන් තියෙන්නේ. මේ විදිහට අවසානයේ දක්වාම තල්ලු කරගන්න ඕනේ. හොරි. මේ විදිහට මේ පැත්තෙන් හදලා ගන්න තියෙනවා. හරිනේ. ඔය අපි ගලවන්නේ අවුට් රේනේ. ඔව්. මේ කලින් ඔබ බට කෑල්ලක් තියෙන මේකේ. ඔයගලා නම් අවුටර් ඇත්තේ ඒ අවුටරේ ගලව ගන්න දාන්න. අපි මේකට කල්ලුත් බටයක් දාලා තිබ්බේ. ඔයගලන්ට පෙන්වන්න ඕන හින්දායි අපි මේක දැන් ගලවලා ආපහු දැන් අලුතෙන් අපි බටයක් දානවා. අවුටරෙන් ඔයගලේ අවුටරෙන් මේ ඉස්සරහා කෑල්ල ගන්න ඕනේ. මේක ගානට ගලව ගන්න ඕනේ. මේ ගානට ගලවගෙන තියන්නේ අවුටරේ නේ. ඔව් මේකත් ගැලවෙනවා. නිකම්ම මේක ගැලවෙයි. ඒ දෙක තියා ගන්න. ඊට පස්සේ ඊට අපි වටේ මෙහෙම මෙතනින් කොහොමද දාන්නේ? මෙතනින් දාන්න තියෙනවා. ඔව්. දාන්න දෙන එක තේනවා. ඔව්. නා. ඊට බලන්න පුළුවන් බලන්න. මෙහෙම උඩට යනවා ඉතින් බටේ දාන්න. ඊට පස්සේ මොකද කරන්නේ? ඊට පස්සේ අපි මේ මේ කෑල්ල රත් කරලා පස්ස ගන්න ඕනේ. රත් කරලා දාන්න තියෙනවා. ඔව්. මේව රත් කර ගන්න ඕනේ. මේ රත් කර ගන්න තියෙනවා. වටේ රත් කරගෙන කෑල්ල ගහන්න. මේ විදිහට රත් කරගෙන අපි ගහගත්තා කේබල් එක. ඊට පස්සේ මොකද අපි කරන්නේ? කේබල් එක දාගන්න. කේබල් එක දාන්න. දැන් මේ තියෙන අපි ස්පීඩ් මීටර් කේබල් එක. අපි ඒක මේ විදිහට මෙතන දාගන්න. මොකද දාන්න ඕනේ නැහැ මේක. බටේ ප්ලීස් මුත් ගන්න ඕනේ නෑ නෑ. අර පොඩක් ඇදලා දාගන්න. මේ පැත්තෙන් පොඩක් ඇදගන්න. මේ ආකාරයට මේ පැත්තෙන් පොඩක් අදින්න ඕනේ. හරි. ඉතින් මේ පැත්තෙන් බහින්න අතුරට ඊට පස්සේ මේ ආකාරයට දාගන්න දෙන්න. මේ විදිහට තියෙනවා. අපි ඉස්සර පැත්තෙන් අදින්න ඕනේ. ඒතකොට මෙහෙන් අදිනකොට මෙතන අදිද්දි අදි. ඊට පස්සේ එන දෙක දාගන්න. ඊළඟට මොකද කරන්න තියෙන්නේ අපිට? ඊට පස්සේ දැන් කේබලේ අපි ගත්තු බටේ මේ විදිහට දිගයි. මේ කේබල් එකේ තියෙන තැන බලාගෙන මෙතන තියෙන කේබල් ගානට කපා ගන්න ඕනේ. පොඩ්ඩක් කේබලේ දික් වෙන්න ගානට කපා ගන්න. මේ ගාන. කේබලේ දික් වෙන කියන මේක එළියට තියෙනවද පොඩ්ඩක්? කේබල් එළියට තියෙනවා. මේ ගානට තියෙනවා. මේ විදිහට කේබල් එක පොඩ්ඩක් එළියට තියෙනවා නේද?
යකරට තියලා බටේ වපා ගන්න තියෙනවා. ඊට පස්සේ මේක අනිත් අවුටර් කෑනනේ. ඔව්. අනිත් අවුටරේ ක්ලිප් එක නේද? ඔව්. මෙහෙම බස්ස ගන්නවා. මේක හොඳට කැරකෙන්න ඕනේ. ආ. ඊට ගන්නට බස්ස ගන්න. මේ බට ඔයගලන්ට කැමති පාටකින් ගන්න පුළුවන්. නිල් පාට, රතු පාට, කොළ පාට කැමති පාටකින් තියෙන ඔයගලන්ට ගන්න. හොඳයි යාළුවනේ එහෙනම් ඔය විදිහට තමයි අපේ ස්පීඩ් මීටර් කේබල් එකේ අවුටර් බටය අපි වෙනස් කරගන්නේ. මේක අපේ ස්පීඩ් මීටර් කේබල් එක කැඩෙනවට ගොඩක් හොඳ විසඳුමක්. එහෙනම් අපේ Threewheeldoctor YouTube channel එක subscribe කරන්න, like කරන්න. මේ වගේම වීඩියෝ එකකින් නැවතත් අපි හමු වෙමු. එහෙනම් බොහොම ස්තුතියි.